සුබම සුබ දවසක් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඔයාලා මේකද වෙලා ඉන්නේ SL ටෙක් විතින් අරගෙන එන තවත් brand new video series එකක් එක්ක. කතා කරන්න යන්නේ thumbnail එක දකින්න ඇති YouTube පිළිබඳව. ඉතින් YouTube එකෙන් මුදල් හම්බ කරන්න තමයි අද අපි idea ගන්නෙ. ඉතින් YouTube එකෙන් මුදල් හම්බ කරනවා කියන්නේ මේක හිතර තරම් අමාරු වැඩක් නෙමෙයි. ඔයාලා දැන් හිතනවා ඉතින් මම කොහෙන්ද contents හොයාගන්නේ, මම කොහෙන්ද videos හදන්නේ, මම කොහොමද මට computer එකක් නැහැනේ, මට තියෙන phone එක විතරයිනේ. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට වරදින්න කිසිම තැනක් නැහැ. ඔයාලට ප්‍රශ්න මොකද්ද තියෙන්නේ? හැම ප්‍රශ්නයකටම උත්තරයක් දැනගන්න පුළුවන්. ඔයාලා YouTube කරනවා නම් මාත් එක්ක එකතු වෙලා හැමෝටම මම පොඩි features එකක් දෙලා තියෙනවා. මගේ වීඩියෝ බලනවා විතරක් නෙමෙයි. WhatsApp group එකක්. ඔයාලට තියෙන්නේ කෙලිම WhatsApp group එකට join වෙන්න. join වුණාට පස්සේ මගේ WhatsApp group එකට ආවට පස්සේ ඔයගලන්ට පුළුවන් private උනත් මට message එකක් දාලා මගෙන් ඕනම දෙයක් අහන්න ඉතින් මම ඔයගලන්ට support කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ message එකක් දාන්න මම ඔයගලන්ට reply කරනවා. ඉවරයි. ඉතින් මේ විදිහට මම ඕගොල්ලන්ට ආෆ්ටර් සර්විස් එකක් දෙනවා වීඩියෝ එක බලුවා විතරක් නෙමෙයි. ඉතින් වැඩේට අත ගහන්න පටන් ගන්න. ඉස්සල්ලාම ඔයගොල්ලෝ කරන්න ඕනි. හරිද? ඔයගොල්ලන්ගේ ෆෝන් එක ප්‍රමාණවත් කරලා මම කියවන්නේ. මැෂින් එකක් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් තියෙනවා කියන්නේ ඔයාට මේක හරිම ලේසි. ඇයි ඔය YouTube කරන්න ගන්නෙ? මේකයි. දැන් මේ කාලේ හැටියට ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේ. මුදල් හම්බ කරන්න අපිට ඕනේ ඉන්කම් සෝස් කියන්නේ ඔය ජොබ් එකක් කරනවා විතරක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය ගාමට්ටන් වෙන්න පුළුවන්. ඔය නැත්නම් රජය රස්සාවක් කරන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය ව්‍යාපාර කටයුත්තක් කරනවා කියන කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට YouTube channel එකක් හදුවට කිසිම අවුලක් නැහැ. මේකට ඔයාලට තියෙන පොඩි වීඩියෝ එකක් හදලා දාන්න. වීඩියෝ එකක් හදලා දානවා කියන්නේ මේක මිනිස්සු බලනවා. මිලියන ගාණක් මිනිස්සු වීඩියෝස් බලනවා. හරිද? පුංචි කාලේ දැන් චූටි කාලේ පොඩි ළමයා පවා වීඩියෝස් බලනවා. එතකොට මේක අනිවාර්යයෙන්ම YouTube කියන්නේ පුදුම විදිහට වේගෙන්ම වර්ධනය වෙච්ච වගේම ලොකු ඔඩියන්ස් එකක් බිලියන ගානක ඔඩියන්ස් එකක් එන platform එකක් තමයි YouTube කියන්නේ. මම ඔයගලන්ට පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් මම සිමිලර් වෙබ් එකකින් අරන් තියෙනවා මේකේ source කියන්නේ කොච්චරක් monthly visit කරනවද කියලා. බිලියන 30කින් එහා වෙද බිලියන 33ක් ඉන්නවා. මේකට එන visitorsලා monthly. ඉතින් හිතන්න කොච්චර නම් views මේකට එනවද, කොච්චර නම් මිනිස්සු මේකට එනවද? බිලියන 33ක් මුළු ලෝකෙම. ඉතින් අපිට වැඩේ තියෙන්නේ මේකට ඇයි වීඩියෝ එකක් හදලා දාන්න බැරි? බොහොම පොඩ්ඩයි ඉන්නේ. YouTube එකට වීඩියෝ හදලා අප්ලෝඩ් කරන අය. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකට අත ගහන්න, මේකට ඔළුව හදා ගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕනම ප්‍රශ්නයක් අහන්න ඔයාගේ YouTube පටන් ගන්නකොට පරි කියන්නේ ඔයා YouTube එකට enter වෙනකොට මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයා මගෙන් අහන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් වැඩේ පටන් ගමු. ඔයා ඉස්සල්ලාම එනවනේ Gmail එකට. ඔයාට දැනටමත් ෆෝන් එකේ mail එකක් ඇති. හැබැයි ඔයා YouTube හදනවා නම් ඔයා YouTube channel එකක් කරනවා නම් ඔයාලා තෙම්ම mail එකක් හදන්න. mail එකක් හදන්න. ඉතින් අද කතා කරන්නේ mail එකක් හදන එක ගැන. හරිද? Gmail එකක්. Google mail එකක් හදනවා කියන්නේ හරිම සරලයි. මෙතනින් ඔයාගේ first name එක දෙන්න. මේ වගේම ඔයාගේ surname එක දෙන්න. කියන්නේ last name එක. ඊට පස්සේ මෙතනින් next button එක click කරන්න. ඊට පස්සේ ඕගලන්ට automatically mail එකක් හදා ගන්න පුළුවන්. මේ විදිහට මම මගේ නම දීලා මෙතන next button එක click කරනවා. ඊට පස්සේ එන්නේ ඔයාගේ birthday එක select කරන්න. ඔයාගේ birthday එක මෙතන select කරන්න. හරිද? මෙතන 4යි මේ විදිහට ඔයාගේ birthday එක දාලා ඔයා පිරිමි කෙනෙක් නම් ඔයා mail දෙන්න. කැලලා මේක නම් ඔයා female දෙන්න. ඉතින් ඔය දෙක තමයි අනිත් ඒවා ගැන හිතන්න බෑ. හරි. පුළුවන් තරම් කෙටි නමක් දෙන්න මෙතන. පුළුවන් තරම් කෙටි නමක්. හරිද? මම මෙතන දෙනවා SL amila tech. පුළුවන් තරම් කෙටි නමක් ලබා දෙනවා. දැනටමත් මේක තියෙනවා. ඒ කියන්නේ මේක මම කලින් අරගෙන තියෙන නිසා. ඉතින් මෙතන රිලේට් කරනවා Excel amila tech 87. ප්‍රශ්න නැහැ මම ඒක ගන්නවා. මම ඔයගලන්ට පෙන්නන්න තමයි මේක හදන්නේ. පාස්වර්ඩ් එක පට්ට වැටෙනවා මේ පාස්වර්ඩ් එක. මොකද මේක ලියලා තියාගන්න පොතක හරි. නැති වෙන්නේ නැති ඔයගේ ඩයරි එකේ හරි ලියලා තියාගන්න. මොකද ඔයගේ channel එකක් හදන්නේ ওই channel එකේ password එක මේ කියන්නේ ඔය channel එක හදන්නේ තනි කරම මේ Google එකේනේ. මේකනේ හදන්නේ. ඔයාට මේක හදන්නම වෙනවා. ඒ කියන්නේ ඔයාට මේක තියාගන්න වෙනවා පරිසම් කළා password එක මාර වෙදක. මේ password එක හදන්න කොහොමද දන්නවද? simple capital ඒ වගේම අකුරු ඒ කියන්නේ simple capital special characters කියන්නේ hash ලකුණු හරි එහෙම නැත්නම් at ලකුණ හරි ඩොලර් මාක් එක හරි මොනවා තමයි මම ස්පෙෂල් කැරක්ටර්ස් කිව්වේ. මෙන්න මේ දේවල් අරගෙන ශක්තිමත් පාස්වර්ඩ් එකක් හදන්න ඕනේ මෙතන. හරිද? මම පාස්වර්ඩ් එක මෙතන දාගන්නම්. ඒ පාස්වර්ඩ් එක මෙතනට දාලා
ඕගොල්ලන්ට ඕන වැරදිලා නැති කියලා බලන්න මේ show password දුන්නාම ඕගොල්ලන්ට password එක නැතුව තත් පෙන්වන්න නැත්තම් මේක ටික් එක නැතුව ගන්නකොට තරු තමයි පෙන්වන්නේ හරිද ඉතින් ඕගොල්ලන්ට මම පෙන්වන්නම් ඔයාලා password එකක් එතන දුන්නාට පස්සේ next කරන්න next කරාට පස්සේ මෙතන recovery email address අනිවාර්යයෙන් මේකට recovery email address එකක් දෙන්නම ඕනි හරිද ඔයාලා recovery email address එකක් දෙන්න මම ඒ කියන්නේ ඔයාලට දැනටත් email address එක phone එකේ තියෙනවා නම් අන්න ඒ email address එක මෙතන ගෙනත් දාන්න හරිද ගෙනල්ලා හරියටම type කරලා next button එක click කරන්න මම දැනට මෙතනින් skip කරන phone number එක අත්‍යවශ්‍යයි phone number එකක් දෙන්නම ඕනි හරිද මොකද phone number එකක් නැතුව අපිට බෑ ඔයගේ දැන් මේක recovery email එකක් නැති වුණොත් එහෙම හදිස්සිය හරි ඔයාලන්ට mail එකක් නැති වුණොත් එහෙම phone number එක දෙන්න කියන්නේ මෙතෙන්ට phone number එක දෙන්න කියන්නේ ඔයාලගේ phone number එකට OTP එකක් ගෙන ගත්තාම ඔයාලට මේක කරගන්න පුළුවන් ඒ කියන්නේ අපිට මේකට දැන් next button එක click කරනවා අනිවාර්යෙන් phone number එක ලබා දෙන්න දීලා මේ terms and condition වලට ඔයා එකඟ වෙන්න ඕනේ I agree කියන button එක click කරන්න මුලින්ම සරලව හැමදේම ඔයගලන්ට මම කියා දෙනවා හරිද මේ විදිහට ඔයගලන්ගේ mail එකට log වෙනවා අලුතෙන් හදපු mail එක හරිද සාර්ථකයි ඔයාගේ mail එක හදලා ඉවරයි mail එකක් ඇවිල්ලා ඇති මේ mail එකත් ඔයගොල්ලෝ බලන්න මේ විදිහට අපිට මේ mail එකේ අපේ වැඩි විස්තර සඳහන් කරලා තිනවා මේ විදිහට අපිට Android වලට මේක පාවිච්චි කරන්න පුළුවන් මේ විදිහට හරිද මේකේ ඔයාලට මේ security එක වැඩි කරගන්නත් පුළුවන් මෙතෙන් අපි security එක හදාගන්නත් ඕනි එහෙම නකරොත් ඔයගොල්ලන්ගේ mail එකට තර්ජනයක් වෙනවා ඒ කියන්නේ ඔයාගේ channel එකට එහෙම නැත්නම් මේක වෙන කෙනෙක්ගේ අතටපත් වීමේ ඉඩකඩ බොහෝ වැඩි නිසා මේ security update එකක් ඔයගොල්ලෝ දෙන්නම වෙනවා ඔයාලට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් මේ security කියලා බටන් එකක් තියෙනවා නේ security වලට එන්න ඔයාලා ඇවිල්ලා ඔයාලගේ security step ටික security tips ටික මෙතනින් බලන්න පුළුවන් හරිද සේරම securities ඔයගොල්ලෝ අප්ලෝඩ් කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපි හදන්න යන්නේ Google එකේ අපි හදාගත්ත mail එකට YouTube නාලිකාවක් හරිද ඔයාලා මෙන්න මේ කොටුව click කරන්න ඊට පස්සේ ඔයගොල්ලෝ YouTube කියලා නැත්තම් search කරත් ගැටලුවක් නැහැ ඔයාලා YouTube එහෙම search කරාට පස්සේ එහෙම නැත්තම් ඔයගොල්ලෝ අතනින් ආවට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් sign in කියලා දිනවා මේ sign in කියන බටන් එක click කරන්න ඕනේ ඔයාලට දැන් ඔයාලගේ phone එකේ තියෙන mail එක සහ ඔය අලුතෙන් හදාගත්ත mail ටික මෙතනින් පෙන්වනවා ඇති ඔයා අලුතෙන් හදාගත්ත mail එක මෙතනින් මේ විදිහට click කරන්න click කරාට පස්සේ මෙතෙන්ට ඔයගොල්ලන්ට අර password එක ඉල්ලනවා password එක මෙතෙන්ට ලබා දෙන්න ලබා දීලා next කරන්න ඔයාලට පේනවා දැන් මෙතන මගේ ඒ අකුරින් තියෙනවා. ඇයි මේ අකුරින් තියෙන්නේ? මම දුන්නේ amila කියලානේ. නම දුන්නේ මගේ first name එකට දුන්නේ amila කියලා. Gmail එක හදලා. ඒකේ ඒ අකුර තමයි ඇවිල්ලා තියෙන්නේ. ඕගොල්ලන්ගේ Gmail එක හදාදී ඔයගොල්ලෝ first name එකේ පළවෙනි අකුර දීලා තින්නේ. අන්න ඒක තමයි මෙතනට එන්නේ. හරිද? මෙන්න මේකට click කරන්න. click කරාට පස්සේ මෙතන තියෙන ඕගොල්ලන්ට පොඩි මිනිස් රූපයක් වගේ තියෙන එක වටේ කොටුවක් දාලා හරිද? ඕගොල්ලන්ගේ phone එකේ උනොත් ඔයගොල්ලෝ ෆෝන් එකෙන් කරනවා නම් ඔයගොල්ලෝ YouTube Studio කියලා සර්ච් කරන්න කොහෙටද Google Play Store එකට අවිල්ලා YouTube Studio අන්න එක ක්ලික් මම පෙන්නන්නම් මෙන්න මේ විදිහට YouTube Studio ඔයගොල්ලන්ට Android app එක බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම් YouTube Studio Android app එක download කරගන්න පුළුවන් link එක හරිද ඔයාලට එතනින් අවිල්ලා මේ YouTube Studio Android app එක download කරගන්න පුළුවන් වගේම මේකෙන් හැම දෙයක්ම ඇනලයිස් කරන්න පුළුවන්. හරිද? මේ විදිහට යටින් ඒගොල්ලෝ ෆොටෝස් මෙන්ෂන් කරලා තිනවා. මේක ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් කරනවා නම් දැන් අපි කිව්වේ ෆෝන් එකෙන් කරනකොට මේක අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ගාව තියෙන්න ඕනේ නැත්නම් YouTube account එකක් හදලා මේක කරගන්න අමාරු වෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලා ස්ටුඩියෝ එක download කරගන්න. හරිද? ස්ටුඩියෝ එකේ link එක මම දාලා දෙන්න description එකේ. ඔයාලා create channel කියන එක click කරන්න. හරිද? ස්ටුඩියෝ එකෙන් හරි නිකම්මකින් හරි කමන්නේ create channel වලට එන්න. මෙතන තියෙන්නේ මෙන්න මේ YouTube channel එකක් හදනකොට ඔන්න වැඩි. මතක තියාගන්න හොඳට හිතලා මේකට ඔයාලා අයිඩියා ගන්න ඕනේ. හරිද? YouTube එක ඇතුලේ ඔයා මොනවද කරන්නේ? හරිද? මෙන්න මේක හොඳට මතක තියාගන්න. දැන් මම කරන්නේ ඒ කියන්නේ ටෙක් කරන්නේ. ඒ කියන්නේ මම කතා කරනවා ටෙක්නිකල් දේවල්. ඒ කියන්නේ අලුතෙන් එන ටෙක් ගැජට්ස් ගැන වුණත් මට කතා කරන්න පුළුවන්. මම දාලා තින්නේ ඉස්සෙල්ලාම ටෙක්ස් කියන එක. ඉතින් මම කතා කරේ දැනට කතා කරලා තියෙන තනිකරම e-money සම්බන්ධව. ඉතින් මම e-money කියලා විතරක් දැම්මා නම් මට කතා කරන්න පුළුවන් e-money ගැන විතරයි. ඒ කියන්නේ මම එතන අස්සට හිර වෙලා තියෙනවා. ඉතින් මම දාලා තින්නේ ඉස්සෙල්ලාම ටෙක්. මට තාක්ෂණය පිළිබඳව ඉතින් මට අන්තර්ජාලය භාවිතයෙන් මුදල් විපීම පිළිබඳවත් මට කතා කරන්න පුළුවන්. සහ අන්තර්ජාල භාවිතයෙන්
වෙනත් තර කටයුතු හැම දෙයක්ම වගේ මට ටෙක් කියන්නේ තාක්ෂණය පිළිබඳව ඕනම දෙයක් මට කතා කරන්න පුළුවන්. තාක්ෂණය කියන්නේ ලොකු මාතෘකාවක්. ඉතින් අන්න ඒ වගේ ඔයාලට කරන්නේ ඔයා තාක්ෂණය පිළිබඳව කතා කරනවා නම් හරිද? එහෙම නැත්නම් ඔයා ෆිල්ම් රිවිව්ස් කරනවා නම් එහෙම නැත්නම් ඔයා ෆනි වීඩියෝ එහෙම නැත්නම් එන්ටර්ටේන්මන්ට් අන්න ඒ වගේ ෆනි වීඩියෝස් එහෙම නැත්නම් එන්ටර්ටේන්මන්ට් වීඩියෝස් වල හදන්න හිතා ඉන්නවනම් එහෙම නැත්නම් ඔයාට කුකින් channel එකක් කරන්න අයිඩියා නම් හරිද මේ දේවල් කරන්න හරිම සරලයි මම කන්ටෙන්ට් හොයන විදිය සහ කන්ටෙන්ට් හදන විදිය ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා හරිද දැනට ඔයාලට මේකට දැන් අප්ලෝඩ් පික්චර් කියන්නේ මේ ඔයාගේ ලෝගෝ එකට මේකට දාන්න ඕනේ ලෝගෝ එක හරිද දැනට ඔයා channel එකට name එකක් හදා ගන්නවා හරිද channel එකට නමක් හදන්න ඕනේ channel එකට නම හොඳට හිතන්න මේ channel එකට නමක් ගන්න එක පිළිබඳව කතා කරන්න දැනට වීඩියෝ එක ගොඩක් දික් වුණානේ channel එකට නමයි මේ logo එකයි banner image එකයි හදන විදිය බලන්න ඊළඟ වීඩියෝ එකට එමු එතකන් subscribe කරලා bell icon එක කෝල් කරලා තියාගන්න ඊළඟ වීඩියෝ එක ළඟම හම්බෙනවා ළඟම බලන්න පුළුවන් මේ පළවෙනි වීඩියෝ එකේ ගොඩක් දේවල් කතා කරා ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරේ ඔයාගේ channel එකට අදාළව ඊමේල් එකක් හදාගන්න විදිය ඊමේල් එකේ පාස්වර්ඩ් එක පරිස්සම් කරලා තියාගන්න කියලා මම කිව්වා. ඉතින් ඒ වගේම channel එකක් කොහොමද හදාගන්නේ? ෆෝන් එකට ඇප්ලිකේෂන් එක ගන්න විදිය. ඉතින් මේ විදිහට මෙන්න මේ ස්ටෙප් 5 මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මගේ වැඩේ හරි. මේ විදිහට කමෙන්ට් එකක් දාන්න. එහෙනම් යාළුවනේ ඔයගොල්ලන්ට බුදු සරණයි ජය වේවා. අලුත් වීඩියෝ එකකින් අපි ආයි ඉක්මනින්ම හම්බෙමු. එහෙනම් බුදු සරණයි ආදරේ.